මොකද අහන්න? මේ සාමාන්‍යයෙන් අර ගොම ගානවා කියන එක නිකන් මහා අසුබ වචනයක් නේ. ඒ කියන්නේ කට්ටිය ඉද්දි කොහොමද ඉතින් ගාන්න හොඳයි කියන්නේ? කට්ටිය ඉන්නකොට ඒත් හන්දෑවට ගාන්නේ නෑ. උදේකට ගාන්නේ. ගොම මැටි. ඒ කියන්නේ වෙලාවක් එහෙම බලලා? නෑ නෑ. 12 ඉරාවලට යන්න කලින් 1 2ට කලින් ගොම මැටි ගාන ගියේ කමක් නෑ. ආ එහෙම ප්‍රශ්නයක් නෑ. කපට හඬලන්න ඕනේ. ඈ නෑ නෑ එහෙම එකක් නෑ ගොම මැටි ගාන. ඒක සෙනසුරාදා දින ඒවා අවුලකුත් නෑ. එහෙමත් නැහැ. හැබැයි මෙහෙමයි. හොඳ ලොකු ගෙයක් නම් ගොම මැටි ගාන්නේ අඟහරුවාදට වගේ හොඳ නෑ. අඟහරුවාදට සිකුරාදට වගේ හොඳ නැහැ. ආ එහෙම. සාමාන්‍යයෙන් ඔය කුස්සිය ගාන්නනේ. ඒක ඕන වෙලාවක කමක් නැහැ. ඒත් ගොම දාන්න හොඳ නෑ. ගෙදර කවුරුත් නෑනේ. ඒ කියන්නේ දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි ඉන්න ඕනේ. එක්කෙනාට. ගෙදර හැමෝම යන එනවා නම් කමක් නෑ. දැන් අපි ගෙදරින් පිට වෙලාමනේ ඉන්නේ. ආ ආ එහෙමද කියන්නේ? ඔව් හොඳ නෑ. ආ හා මේ ඔයා කියන්නේ මේ දැන් මම පිට වෙලා ලොකු අයි පොඩි පුතා පිට වෙලා පොඩි පුතා ඉන්නේ හැන්දෑවටනේ. එහෙම වෙලාවට හොඳ නැහැ. අයියා ලොකු අයියත් නෑ. ඔව් ලොකු අයියත් නෑ. ඒ හැමෝම ඉන්න ඕනේ. ගෙදර එක යන එනවා නම් හඳා හඳින්න ඕනේ නැහැ. යන එනවා නම් ඒත් ඇති. ආ හා. ඔව් ඉතින් මමත් ගෙදරින් පිට වෙලා ලොකු පුතත් ගෙදරින් පිට වෙලා ඉතින් හොඳ නැහැ. ආ ඒක එහෙම එකක් තියෙන්නේ නේ.